දැන් අපි හදන්න යන්නේ carrot and tomato soup එක. බලමු කොහොමද මේ carrot tomato soup එක හදන්නේ කියලා. ඒකට අපි පළමුව කරන්නේ වතුර අපිට කැමති ගානට කෝප දෙකක් වුණත් හරි එකතු කරගන්න පුළුවන්. ඒයට අල පුංචි කැලි වලට කපාගත්ත අල එකතු කරගත්තා. අල තමයි පළමුව දාන්න ඕනේ, ටික වෙලාවට තැම්බෙන්න ඕනේනේ. ඒ නිසා අල එකතු කරන්න. ඊට පස්සේ කැරට් ඉක්මනට තැම්බෙනවනේ. ඒ නිසා කැරට දෙවෙනි කොටස ලූණු ටිකක් එකතු කරගන්න. ඒ සියල්ලම එකතු කරලා අපි තම්බා ගන්නයි යන්නේ. අල ඉස්සර දැම්ම, කැරට්, ලූණු, දැන් සැල්දිරි එකතු කරගන්න. සැල්දිරි මේකට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. බේ ලීව්ස් කැමති නම් දෙකක් එකතු කරගන්න. ඒක කඩන්න නැතුව දාන්න අපි අන්තිමට ගලවන්න ඕනේ. දැන් මම දාන්නේ ඉස්සෝ. කැමති නම් තමයි ඉස්සෝ එකතු කරගන්න. ඉස්සෝ නැත්තම් අපිට ඕනෑම මස් වර්ග උනත් හරි දාන්න පුළුවන්. කුකුල් මස්, ඕනෑම මස් වර්ග මේකට මේ සුප් එකට මම හිතන්නේ ලුණු, ගම්මිරිස්, කහ කුඩු සියල්ලම අපි එකතු කරගත්තා. මම කිව්වා නේද අපිට කැමති නම් අපිට එකතු කරගන්න පුළුවන් දේවල් බලනකොට ඉස්සෝ දාන්න පුළුවන්, කුකුල් මස් එකතු කරගන්න පුළුවන්, ඕනෑම මස් වර්ග ඕනෑම දෙයක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් එළවලු විතරක් දාලත් අපිට මේ සුප් එක හදාගන්න පුළුවන්. හොඳට තැම්බෙන්නට අරින්න. මේක හොඳට තම්බා ගන්න ඕනේ. බලන්න ඒ ආකාරයට තම්බා ගත්තයන් පස්සෙ අපි මොනවද කරන්න යන්නේ කියලා බලන්නකෝ. ලුණු අපි එකතු කරගත්තා. කෑලි මිරිස් ටිකක් එකතු කරගත්තා. ඒත් එක්කම ගම්මිරිස්, කහ කුඩු, මිරිස් කුඩු ටිකක් එකතු කරගත්තා. සියල්ලම දාලා දැන් මම ටික වෙලාවට නිමෙන්නට තියන්නයි යන්නේ. ඇයි දන්නවද? අපි මේ බ්ලෙන්ඩර් එකට දාලා බ්ලෙන්ඩ් කරන්නයි යන්නේ. ඒ නිසා දැන් බලන්න මේකේ මම කරන්න යන්නේ මොකද්ද කියලා. බේ ලීව්ස් ටික අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ සුවඳට දැම්මේ. දැන් ඒ බේ ලීව්ස් අයින් කරගන්න. අනිත් ඒවා ඔක්කොම තිබිච්චවෙන් බේ ලීව්ස් විතරක් අයින් කර ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක හොඳටම නිමෙන්නට තියලා බ්ලෙන්ඩර් එකට දාන්න. නැත්නම් බ්ලෙන්ඩර් එක ප්ලාස්ටික් බ්ලෙන්ඩර් එකනේ. ඒක නරක වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා නිමුණයන් පස්ව දාලා හොඳට අඹරා ගන්න. හොඳට අඹරන්න ඕනේ. හොඳට අඹරා ගත්තා නම් තමයි ඒක රසයේ ගුණය මෙතන තියෙන්න පුළුවන් වෙන්නේ. දැන් බලන්න. අන්තිමට අපි මොනවද දාගත්තේ? තක්කාලි දැන් බ්ලෙන්ඩර් එකට දාලා මම බ්ලෙන්ඩ් කරන්නයි යන්නේ. මේක බ්ලෙන්ඩ් කරගත්තාන් පසුව ආපහු අපි ලිපේ තියෙනවානේ. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. තක්කාලි අන්තිමටයි මම දැම්මේ. ඒක දාගෙන මේක මොනවද කෙරෙනවා කියලා අපි බලමු. මේකට දැන් අපි කරන්න යන්නේ මේ විදියට. ඒකේ මොන හරි පොඩි දේවල් තිබුණොත් ඔක්කොම අයින් කරලා ඉතින් මේකට අපි දාන්න යන්නේ දැන් ක්‍රීම් ආකාරයට ගත්ත සුප් එක දැන් බලන්න සුප් එක බලනකොටම ලස්සනට තියෙනවා නේද? ඒකේ තියෙන දේවල් අපි බලමු. තම්බා ගන්නයි යන්නේ. වරක් අපි තම්බා ගන්නවා. ඒ සාස්පානයටම දා ගන්නවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. හොදන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකේ තියෙන ඒවා ඔක්කොම මම ගත්තා. අන්තිමට අපි කිරි එකතු කරනවා. අපිට එලකිරි නැත්තම් පොල් කිරි, වැඩිම එලකිරි නම් හොඳයි දාගන්න. එලකිරි කෝප එකමාරක් වගේ මම දාගත්තා. එකමාරක් දෙකක් වුණත් හරි කමක් නැහැ. එකතු කරගන්න. ඒත් එක්කම චිකන් කියුබ් එක පොඩි කරලා එකතු කරගත්තා. චිකන් කියුබ් එක පොඩි කරලා එකතු කරගත්තා. ඒකේ තියෙන රසය ටිකක් වෙනස් වෙන්නට තමයි ඒක දාගන්න ඕනේ කියලා නෑ. කැමති නම් දාගන්න. ඊළඟ අපි මේකට කෝන් පිටි දානවා. තේ හැන්දක් පුරවලා තේ හැන්දක් දාලා කිරි ටිකක් එකතු කරලා මිශ්‍ර කරලා තමයි ඒ මිශ්‍රණයට දාගන්න. නැත්නම් කැටි ගැහෙනවා. ඒකත් එකතු කරලා ටිකක් උකු වෙන්න ඕනේ. යන්තම් වගේ උකු වෙන්න ඕනේ. අර සුප් එක ගොඩක් උකු වෙන්න හොඳ නෑ. යන්තම් උකු වෙන්න ඕනේ නිසා
කෝන් පිටි ටිකක් දාලා බටරුත් ටිකක් එකතු කරලා මේ විදියට මේ සුප් එක හදන්න. කොහොමද මේ සුප් එක තියේ කියලා අපි බලන්න පුළුවන්. බොයිල් කරලා ගන්න තම්බාගෙන අරගන්න. මං කිව්වේ ආකාරයට එලකිරි නැත්නම් පොල් කිරි දාගන්න. අන්තිමට අපි ලුණු ස්වල්පයක් එකතු කරගත්තා. පොඩ්ඩක් වගේ විනාකිරි සීනි ටිකක්ත් එකතු කරගත්තා. ඒක ඔයගොල්ලෝ දන්නේ නැහැ. සීනි ටිකක් මම දාගත්තා. විනාකිරි ටිකක්ත් එකතු කරගත්තා. ඒකේ තියෙන රසය වෙනස් වෙන්නට තමයි. දැන් බලන්න ලුණු මදි නම් ටිකක් එකතු කරගන්න. ඒ වගේම ගම්මිරිස් කුඩු ටිකක්ත් දාගන්න. අන්තිමට දාගන්න ඒවා තව චුට්ටක් දාගන්නත් පුළුවන්. කහ කුඩුත් ටිකක් එකතු කරගන්න. මේ සියල්ලම දාලා හොඳට තම්බලා බොයිල් කරගත්තම මේක සුප් අපිට කෑමට ගන්න පුළුවන්. ඇත්තටම රාත්‍රී ආහාරයට සුදුසු කෑමක් තමයි. මේ බලන්න මේ ආකාරයට අපි හදාගත්ත එක. යෝගට් අන්තිමට මම දාගන්නේ යෝගට්. යෝගට් ටිකක් එකතු කරගන්න. ඒකත් එක්ක දැන් කෑමට ගන්න පුළුවන්. ඒකට ඉස්සර තව එකක් අපිට හදන්න ඕනේ සුප්පුත් එක්ක ගන්න. බන් එක අරගෙන දෙකට කපා එයට අපි එකතු කරගන්න යනවා garlic mustard cream garlic powder අපි මස්ටර්ඩ් ක්‍රීම් උත් දාන්න පුළුවන් නැත්නම් සුදු ලූණු අඹරාගත් සුදු ලූණුත් එකතු කරගන්න පුළුවන් බටරුත් එක ටිකක් දාලා ඒක අනිත් පැත්ත හරවා රෝස් කරගන්න. ඉතින් බලන්න මේක රෝස් කරගත්තම ඒකේ තියෙන වෙනස අපිට දැනෙනවා. ටිකක් රෝස් කරන්න ඕනේ. ඒ රෝස් කරගත්තොත් තමයි හොඳ. දැන් බලන්න රෝස් කරගත්තාන් පස්සෙ කොහොමද මේක මම කෑමට ගන්න කියලා බැලුවොත් ඇත්තටම මේක මම දැන් කණ්ඩායි ලෑස්ති වෙන්නේ. බන් එක අපි රෝස් කරලා ගත්තා. ඒකත් එක්ක මේ ආකාරයට රාත්‍රී ආහාරයට අපිට කොහොමද ගන්න පුළුවන් කියලා බැලුවොත් මේ විදියට කෑමට ගන්න. රසයි නේද? රස විතරක් නෙවෙයි ඒකේ තියෙන රසය ගුණය අපිට දැනගන්න පුළුවන්. දැන් කොහොමද සුප් එක කන්නේ කියලා දන්නව නේද? සුප් එක ගන්නකොට අර හැන්දි කොහොමද දාගන්න පුළුවන්? කොයි ආකාරයට අපි පාවිච්චි කරන්න ඕනේ කියලාත් මෙතන මම බලනවා පෙන්නනවා. අන්න ඔය විදියට තමයි හැන්දෙන් අපි එකතු කරගන්න ඕනේ. මේක ඇති. අර රාත්‍රී ආහාරයට බන්නුත් එක්ක සුප් බොහොම සුදුසු ආහාරයක්. හැමෝටම හොඳයි. දරුවන්ටත් අපිටත් හැමෝටම හොඳයි. හදලා බලන්න කොහොමද තියේ කියලා. මේකේ රසය, ගුණය ඔයගලට දැනෙන්න පුළුවන්. ඇතිනේ.